මේ දවස් ටිකේ වෛරල් වුණ මෙන්න මේ වීඩියෝ එකේ තියෙන බීට් බොක්ස් එක කරන්න පුරුදු වෙමුද? හරි. ඕකේ ඇහෙන්නේ මෙන්න මේ වගේ බීට් එකක්. ඒ විදිහේ බීට් එකක් තමයි ඇහෙන්නේ. ඔක පුරුදු වෙන්න ගොඩක් අමාරු නෑ. මුලින්ම අපිට කික් එක, කික් සවුන්ඩ් එක ඉගෙන ගන්න ඕනේ. ඒක ලේසි. ඒක මං කියලාත් දුන්න වීඩියෝ දාලා ඇති ප අකුරේ. ඊට පස්සේ මේ සවුන්ඩ් එක උඩට අදින්න පුරුදු වෙන්න ඕන. හයන්නයි තයන්නයි දෙකම එකට. හරියට සකර් පංච් එක වගේ. එතකොට ඔය දෙක කරද්දි හරි ලේසි. එතකොට ඒක කරද්දි අපි දෙකම එකට කරලා අර අන්තිම අකුර පොඩ්ඩක් අදින්න ඕන. ඒ උඩටම තමයි. හරි, දැන් ඔයගොල්ලන්ට ඉගෙන ගන්න තියෙන්නේ මෙන්න මේ ස්නෙයා එක. මේකට කියන නම් මතක නෑ. බොරු නමක් කියන්න ඕනේ නෑනේ. කෙලින්ම මතක නෑ කිව්වම හරි මෙන්න මේක. ඉතින් ඕක කරන්නේ P අකුරයි S අකුරයි දෙකම එකපාරට උඩට අදින්න. මෙහෙම. ඒක අර මුලින්ම එන එකක් නෑ. ඉතින් පොඩ්ඩක් පුරුදු වෙන්න ඕන. උඩට අදින්න. එතකොට ඔය ටිකම එකපාරට කරද්දි පුරුදු වුණාම ලේසි. ඊට පස්සේ අන්තිමට තියෙන්නේ K ස්නෙයා එක. මේකට ඉන්වර්ට් K ස්නෙයා එක තමයි ගන්න වෙන්නේ. අවුට්වර්ඩ් කරන්න අමාරුයි අර දෙකම ඉන්වර්ට් කරලා. එතකොට ඉන්වර්ට් K ස්නෙයා එක මං කියලා දීලා තියෙනවා YouTube එකේ. ඒක මෙතන කියලා දෙන්න බෑ, ටිකක් දිගයිනේ. එතකොට ඔය ටික ඔක්කොම එකපාරට.